ඉංග්‍රීසි කතනයේදී අපි නිතරම භාවිත කරන වාක්‍ය රටාවක් තමයි there is සහ there are. එක දෙයක් තියනවා. එහෙම නැත්නම් එක්කෙනෙක් ඉන්නවා යනුවෙන් අදහස් ප්‍රකාශ කිරීමේදී අපි there is භාවිත කරනු ලබනවා. ගැහැණු ළමයෙක් ඉන්නවා. there is a girl. එතනදී අනිවාර්යයෙන්ම අල් කයන්න ගන්න දැමිය යුතුමයි. there is a girl. ගැහැණු ළමයෙක් ඉන්නවා. පරිගණකයක් තියනවා. there is a computer. පරිගණකයක් තියනවා. there is a computer. බල්ලෙක් ඉන්නවා. there is a dog. there is a dog. ෆෝන් එකක් තියනවා. there is a phone. there is a phone. කොහොමද කියන්නේ මට ෆෝන් එකක් තියනවා කියලා? හොඳින් මතක තියාගන්න අයිතියක් හැඟවීමේදී අපි there is සහ there are භාවිත කරන්නේ නැහැ. මට ෆෝන් එකක් තියනවා. I have a phone. මට ෆෝන් එකක් තියනවා. I have a phone. කොහොමද කියන්නේ මේසය උඩ ෆෝන් එකක් තියනවා කියලා? there is වාක්‍ය අපි තරමක් දීර්ඝ කරමු. there is a phone on the table. මේසය උඩ on the table. on table කියන්නේ නැහැ අපි on the table යනුවෙන් ප්‍රකාශ කළ යුතුමයි. the අනිවාර්යෙන් දැමිය යුතුමයි. අපි තව වාක්‍ය කීපයක් නිර්මාණය කරමු. පොතක් තියනවා මේසය උඩ. පොතක් තියනවා මේසය උඩ. there is a book on the table. there is a book on the table. පූසෙක් ඉන්නවා පුටුව යට. දැන් ඔබ දන්නවා පූසෙක් ඉන්නවා කියලා ඉංග්‍රීසියෙන් කියන්න there is a cat. there is a cat. පුටුව යට under the chair. there is a cat under the chair. පූසෙක් ඉන්නවා පුටුව යට. වත්තේ අඹ ගහක් තියනවා. ඉස්සෙල්ලා ඔබ කියන්න ඕන අඹ ගහක් තියනවා කියලා. කොහොමද කියන්නේ අඹ ගහක් තියනවා? there is a mango tree. වත්තේ in the garden. there is a mango tree in the garden. there is a mango tree in the garden. හොඳයි අපි තව වාක්‍යයක් කියමු මෙන්න මෙහෙම. පුස්තකාලයේ ගැහැණු ළමයෙක් ඉන්නවා. පුස්තකාලයේ ගැහැණු ළමයෙක් ඉන්නවා. there is a girl in the library. there is a girl in the library. හොඳයි. අපි කොහොමද කියන්නේ පුස්තකාලයේ ගැහැණු ළමයි 5 දෙනෙක් ඉන්නවා කියලා? මෙන්න මෙතනදී අපිට there are භාවිත කිරීමට අවශ්‍ය වෙනවා. there are භාවිත කරලා තමයි අපි ගොඩක් අය ඉන්නවා එහෙම නැත්නම් ගොඩක් දේවල් තියනවා යනුවෙන් අදහස් ප්‍රකාශ කරන්නේ. පුස්තකාලයේ ගැහැණු ළමයි 5 දෙනෙක් ඉන්නවා. අපි එහෙම කියමු අදහස. ඉස්සෙල්ලා කියන්න ඕන ගැහැණු ළමයි 5 දෙනෙක් ඉන්නවා කියලා. කොහොමද කියන්නේ? there are 5 girls. there are 5 girls. girl කියන නාම පදය අනිවාර්යයෙන්ම girls කරන්න ඕන. අගට s අකුර දාලා plural කරන්න ඕන. there are 5 girls in the library. there are 5 girls in the library. පුස්තකාලයේ ගැහැණු ළමයි 5 දෙනෙක් ඉන්නවා. පාක් එකේ කාර් 3ක් තියෙනවා. පාක් එකේ කාර් 3ක් තියෙනවා. කොහොමද කියන්නේ? there are 3 cars at the park. there are 3 cars at the park. කොහොමද කියන්නේ මට කාර් 3ක් තියෙනවා කියලා? මට කාර් 3ක් තියෙනවා කියනකොට අපි have භාවිත කරනවා. ඒ අයිතිය හගවන පදයක් I have 3 cars. I have 3 cars. මට කාර් 3ක් තියෙනවා. මං හිතනවා ඔබට ඉතාම සරලව පැහැදිලි ඇති කියලා. තව උදාහරණ වාක්‍යයක් දෙකක් අපි කියමු. පුටුව යට පූසෝ දෙන්නෙක් ඉන්නවා. එහෙම නැත්නම් පූසෝ දෙන්නෙක් ඉන්නවා පුටුව යට. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? ඉස්සෙල්ලා ඔබ කියන්න ඕන පූසෝ දෙන්නෙක් ඉන්නවා කියලා. ඔබ දන්නවා භාවිත කරන්නේ there is the there are the කියලා. දෙන්නෙක් නිසා අපි ගන්නෙ there are. there are 2 cats. there are 2 cats. පුටුව යට under the chair. there are 2 cats under the chair. there are 2 cats under the chair. හොඳට කට හුරු කරගන්න, හොඳට ප්‍රැක්ටිස් කරන්න. අනිවාර්යෙන් ඔබට ඉංග්‍රීසි ටික ඉක්මනින් හදා ගන්න පුළුවන් වෙනවා. හොඳයි. අපි තව උදාහරණ වාක්‍යයක් ගමු. මෙන්න මෙහෙම වාක්‍යයක්. පිට්ටනියේ පිරිමි ළමයි ටික දෙනෙක් ඉන්නවා. පිට්ටනියේ පිරිමි ළමයි ටික දෙනෙක් ඉන්නවා.
මෙතනදි ටික දෙනෙක් කියන්න අපි some කියන පදය භාවිත කරනවා. There are some boys in the ground. There are some boys in the ground. පිට්ටනියේ පිරිමි ළමයි ටික දෙනෙක් සිටිනවා. හොඳයි එහෙනම් ඔබ තව වාක්‍ය හදන්න ඕන there is සහ there are භාවිත කරලා. අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.